හරි පුතේ සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වණක්කම් ආයුබෝවන් අපේ අයිලර්නින් කොලෙජ් එකේ ඉගෙන ගන්න තුන වසරේ දුල පුතාල නඩත් එක වෙලා තියෙන පොඩි තුවක් ඉස්සර එක ලස්සන පාඩමක් කතා කරන්න අද පොඩක් ලින්ක් එක දාන් දැමීමේදී පොඩක් පරක්කු වුණා ඉතින් ඒක නිසා තමයි මේ පොඩක් ඔයාලට ඒ සම්බන්ධ වීමේදී පුංචි ගැටලුවක් ඇති වුණේ ඒක ගැන වැඩි හිතන්න එපා ඉතින් හරිද ඉතින් වැඩ රාජකාරීත් එක්ක එහෙම දේවල් වෙනවා. ඉතින් නමුත් ප්‍රශ්නයක් නැහැ. අපි අපේ පාඩම දැන් ආරම්භ කරමු. හරි. අපි ගිය සතියේ කතා කරා පුතේ ඔයාලත් එක්ක කොහොමද අපි කෙනෙක්ගෙන් නම අහන්නේ, ගම අහන්නේ, අපි කොහොමද ඒකට ප්‍රතිචාර දෙන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන ඉතාමත්ම වැදගත් වූ මාතෘකාවක්. ඒ කියන්නේ ඔයාලගේ තුන වසරට ආරම්භය ගන්න ඕන අද තමයි අපි. ඉතින් ආදරණීය දූල පුතාලට දැන් ස්ක්‍රීන් එකේ ෂෙයා වෙයි පුතේ ඔයාලට අද කරන පාඩමේ ඉතාමත්ම වටින නිබන්ධන ටිකක් බලන්න හරි අවබෝධයෙන්. හරි. හරි. බලන්න පුතේ මම දැන් ස්ක්‍රීන් එකේ ෂෙයා කරලා තියෙනවා ඔයාලට ඉතාමත්ම වැදගත් වූ පාඩමක කොටස් ටිකක් තමයි ඔන්න අද අපි කතා කරන්නේ. එහෙනම් වැඩි කතා වුණේ නැහැ අපිට දැන් අපි ඉන්නේ පැයක කාලයක් නේ ඉතින් ඔය පැයක කාලෙන් අපි උපරිම වැඩක් කරන්න ඕන ඉතින් ඒක නිසා අපි හොඳට වැඩ කරනවා හරි දැන් සියලු දෙනාම පොත් ටික අරගෙන බිනේ දා ගන්නකෝ ඉක්මනට පොත් ටික අරගෙන අපි බිනේ දා ගන්නකෝ මේකෙන් මම කැමති සියලු දෙනාම කැමරේ කොම් කරනවා මම කරමු වේගෙන් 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 පොත් අරගෙන අද දිනේ දාගන්න පුතේ පොත් ටික අරගෙන දිනේ දාගන්න වේගෙන් අපේ දරුවෝ ටික හරි හරි පුතේ හරි හරි හොඳයි හරි අද දිනේ දාගෙන සියලු දෙනාම හොඳට අහගන්න ඔන්න පුතේ අද අපි කතා කරන්න යන්නේ තාමත්ම වැදගත් වූ පාඩමක් ඒ තමයි අපි පුංචි දුර පුතාලා ඉස්කෝලේ යන්න කැමති නේද සියලු දෙනාම ඉස්කෝලේ යන්න කැමති නේද කැමති හරි ඉතින් ඉස්කෝලේ යන්න කැමති දුර පුතාලා අද ඔන්න පොඩි ටුවක් ඉස්සරහ එක්ක වැඩ කරන්න සූදානම් වෙන්නේ ඉස්කෝලේ ඉන්න අයට කොහොමද දෙමළෙන් කියන්නේ කියලා තමයි ඔන්න අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ. එහෙනම් වැඩි කතා ඕනේ පුතේ. ටක් ගාලා දාගන්න මාතෘකාව පාසලේ සිටින පුද්ගලයන්. ලියගන්න මාතෘකාව. ලස්සනට ලියන්න. පාසලේ සිටින පුද්ගලයන්. පන්සලේ නෙමෙයි අශිනී පන්සලේ නෙමෙයි හරිද? පන්සලේ නෙමෙයි පාසලේ සිටින පුද්ගලයන්. හරි පුතේ ලියන්න. මාතෘකාව ලියා ගන්න පාසලේ සිටින පුද්ගලයන් මාතෘකාව ලියා ගමු පාසලේ සිටින පුද්ගලයන් පාසලේ සිටින පුද්ගලයන් මාතෘකාවලියාගමු පාසලේ සිටින පුද්ගලයන් පාසලේ සිටින පුද්ගලයන් හරි කලබලයක් නැහැ හිමින් සැරේ ලියන්න හරිද හිමින් සැරේ ලියන්න කිසි කලබලයක් නැහැ අපිට ඔයාලට පැයක කාලයක් නේ තියෙන්නේ ඉතින් ඒක නිසා අපි හොඳට වැඩ කරනවා නියමයි හොඳයි සයිමි හොඳයි අනියමයි හෂිනි හොඳයි මොකද දිනුම් පරක්කුනේ අද ආ ලින්ක් එක පරක්කු නිසාද ප්‍රශ්නයක් නැහැ ආ
දැන් ඔයාලා හැම කෙනෙක්ම ගාව තියෙන්න ඕනේ එක්ක පාට පෙට්ටිය නැත්නම් පාට පැන්සල් පෙට්ටිය තියෙනවා. හරිද? අපි ලොකු වැඩක් තියනවා කරන්න. වචනයක් ඉගෙන ගන්නවා. ඒ වචනෙන් අපි ලස්සන රූපයක් අඳිනවා. ඊට පස්සේ ඒක පිටුවක් පිරෙන්න ලියනවා. වේගෙන් වැඩ කරන්න ඕන අද තාමත්ම වැඩගත්. පැහැදිලි නේද? හරි. මාතෘකාව ලියාගමු. කිසි කලබලයක් නැහැ අපිට. මාතෘකාව ලියාගන්න පාසලේ සිටින පුද්ගලයන් මාතෘකාව පාසලේ සිටින පුද්ගලයන් පාසලේ සිටින පුද්ගලයන් පුතේ අද අපි කතා කරන්නේ ඔයාලගේ ඉස්කෝලේ ඉන්න කට්ටිය ගැන ඉස්කෝලේ ඉන්න අය ගැන තමයි ඔන්න අද අපි කතා කරන්නේ හරි දැන් වැඩි කතා වුණේ නැහැ සියලු දෙනා මාතෘකාව ලියලා ඉවරයි නේද ලියලා ඉවරයි නේද ආ හොඳයි නියමයි නියමයි මාතෘකාව ලියලා ඉවර ආ දැන් කොහොම ලියලා ඉවරයිනේ අපි කතා කරමු පළවෙනි වචනය. දැන් මට කියන්න අපි දෙමුකෝ දරුවෙකුට චාන්ස් එක කාටද දෙන්නේ? ආ හෂිනීට දෙමුකෝ. හෂිනී කියන්න බලන්න හෂිනී ඉස්කෝලේ ඉන්නේ කවුද? ඔයාලගේ ඉස්කෝලේ ඉන්න අය කියන්නකෝ බලන්න පොඩි තුවක් උසයි හෂිනී. බුදුහල් පතිතුමා. ආ හොඳයි. තව වචනය. බුදුහල් පතිනිය. ආ තව teacher hari tava sir hari tava ai yalu nadda inna innawa etakota igena ganna ay nadda igena ganna ay students la shishya shishyawa nadda innawa neda hari hondai hondai හොඳයි මම පිළිතුරු දෙන එක හොඳයි. හරි පුතේ. ඔන්න දැන් අපේ දරුවෙක්ගෙන් පොඩි කුවක් උසේ ප්‍රශ්නයක් වුණා. පස්සේ කිව්ව පළවෙනි වචනේ බලන්නකෝ. විදුහල්පතිතුමා ඉස්කෝලේම ඉන්න ලොක්කා. කවුද විදුහල්පතිතුමා කියලා කියන්නේ ඉස්කෝලේම ඉන්න ලොක්කා තමයි පුතේ විදුහල්පතිතුමා. එහෙනම් හරි අවබෝධයෙන් අපි දාගමු පළවෙනි වචනය. බලන්න පුතේ ඔයාලා ස්ක්‍රීන් එකේ පේනවා. පළවෙනි වචනේ ලියාගන්න අදිපර් විදුහල්පතිතුමා අංක 1 දාන්න අදිපර් ඉරි කෑල්ලක් විදුහල්පතිතුමා කියලා ලියලා සර්ටික්මන්ට පෙන්වන්න සර්ටික්මන්ට පෙන්වන්න අද වැඩි කතා නෑ හරිද වේගෙන් වැඩ කරන්න ඕනේ හේතුව තමයි ලින්ක් එකක් පරක් වෙලා නැද යාවේ අපේ දරුවන්ට ඒ නිසා වේගෙන් වැඩ කරමු පළවෙනි වචනය අදිපර් විදුහල්පතිතුමා පළවෙනි වචනය අදිපර විදුහල්පතිතුමා සර පින්න මික්මන්ට ලියලි කරායි ආ හොඳයි සයුනි හොඳයි අනිත් අය තමයි කොන් කරමුක පුතේ අද ළමයි අඩු නිසා ප්‍රයෝජනේ ගන්න එකෙන් හරිද එතකොට ඔයාලගේ අඩුපාඩුවක් තියෙනවා සරට පෙන්නලා හදා ගන්න පුළුවන් නියමයි හෂිනි හොඳයි හොඳයි හෂිනි මං කැමති ඉන්න අයත් කැමරේ එක ඔන් කරනවා නම් නැවතත් කියන්නේ කෑ ඔයාලගේ අඩුපාඩුවක් හදා ගන්න පුළුවන් දුන්නේ නැත්නම් ඉතින් අපරාධයක් හරිද නැත්නම් දරුවෝ ටික ඔක්කොම ආ හොඳයි බිලුම් දරුවෝ ටික ඔක්කොම සම්බන්ධ වෙන දවසට ඔයාලට අඩුපාඩුවක් කියලා දෙන්න වෙලාවක් නැති වෙනවා හරිද හරි පළවෙනි වචනේ පුතේ අදිපර් විදුහල්පතිතුමා මට කියන්න බලන්න සයුමි සයුමි සර් කියන්න බලන්න සයුමි නාන් කියන එකේ තේරුම මොකද්ද සයුමි නම ආ නාන් කියන එකේ තේරුම මොකද්ද සයුමි නාන් නාන් මම මම එතකොට ගමට දෙමළින් කියන්නේ කොහොමද සයුමි ගමට ඕර් හරි හොඳයි දිලුම් දිලුම් සර් කියන්න බලන්න දිනු දිලුම් වයසට දෙමළින් කියන්නේ කොහොමද එනතු නෑ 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 වැරදි වයදු අන්න හරි වයදු
वायस ईलंगट अशान कियान्न बलान्न मट अशान कियान्न बलान्न मट उंगल पेयर एन्न कियन एके तेरुम मोकद्द ओबे नाम मोकद्द ओबे नाम मोकद्द होंदाई ईलंगट मट अशान म कियान्न को माइकल ऑफ करन्न पा अशा ऑफ करा අශාන්ම කියන්නක බලන්න සර්ට ඔබේ ගම කුමක්ද කියන එක දෙමලින් කියන්නේ කොහොමද අශාන් උංගල් ඌර් එන්න එන්න හොඳයි හෂිනී හෂිනී සර්ට කියන්න බලන්න හෂිනී මගේ නම හෂිනී කියන එක අපි කොහොමද දෙමලින් කියන්නේ अरे यार क्या करना है क्या नहीं किया है ना नाम है हाशिनी कौन बोल क्या है एनदू पेयर हाशिनी गाय एनदू पेयर हाशिनी नहीं माय बे हाशिनी काले यार क्या प्रश्न है अपने हरे දැන් පළවෙනි වචනේ අපේ දරුවෝ සියලු දෙනාම ලිව්වා අධිපර විදුහල්පතිතුමා දැන් ලස්සනට බලන්න සර් මෙතන ලස්සනට විදුහල්පති කෙනෙක් ඇඳලා තියෙනවා නේද ඔය කොණිතුවා කුසලලා ඉස්කෝලේ ප්‍රින්සිපල් හරිද විදුහල්පතිතුමා තමයි ඔය සර් ඇඳලා තියෙන්නේ දැන් ඔයාලා ලස්සනට අඳින්න ඕන ඔය කොණිතුවා කුසල ඇඳලා තියෙනවා වගේම ඔයාලා ඉස්කෝලේ ප්‍රින්සිපල් සර් ඉක්මන් කරලා දෙන්න ඉක්මනට ඇඳලා පාඩ කරන්න ඕන ඉක්මන් කරමු අපි लसन वेगिन वेगिन लसन अंदीन लसन अंदर लसन पाठ कर लसन अंदर लसन पाठ कर किसी कल बल अरे पूछी नहीं वाला बेट कर वेगे रूप वेगे पाठ करोधि हरिद आम पाठमे पाठम लसन वेडिकरणिपुते दवस सत्यट पैक काले अभी लुक वेड प्रमाण लसन रूपयांट पाठ कर हरिद दंगी सत्य कथा करकू अच्छे दंग क्षम कर හේතු ඒ අය වැඩ කරනවද නැද්ද කියලා සෝදාන්නේ නැහෙනි. ඉතින් කැමරෝන් කරපු අයගෙන් කොණිතුවක් උස ඇහුවා. ආ නියමයි හෂිනී. හොඳයි. නියමයි හෂිනී. නියමයි.
ඔය දැන් සම්බන්ධ වෙන දරුවෝ සියලු දෙනාම ටග් ගාලා සාමාන්‍යයෙන් දැන් සම්බන්ධ වෙන දරුවෝ සියලු දෙනාම රූල් පහ හතරක් වගේ ඉඳ තියලා ලියා ගන්න මේ වචනේ ඉක්මනට රූල් හතරක් වගේ ඉඳ තියලා ටග් ගාලා ලියා ගන්න මේ වචනේ රූල් හතරක් ඉඳ තිබ්බ මැදි පුතේ රූල් හතරක් ඉඳ තියලා දැන් සම්බන්ධ වෙන අය රූල් හතරක් ඉඳ තියලා ලියා ගන්න මේ පළවෙනි වචනය අධිපර් විදුහල්පතිතුමා කියලා ලියලා ලස්සනට රූපයක් ඇඳලා පාඨ කරන්න ඕනි මම කරන්නකෝ දැන් සම්බන්ධ වෙන අය හොඳයි මේකේ හෂිනි පාඩම් කරගන්න පුතේ ගිය සතියේ කතා කරපු වචන ටික හොඳට පාඩම් කරගන්න මේ මොහොතේ හොඳද හොඳයි පාඩම් කරා හොඳට පාඩම් කරගන්න මේ වෙලාවේ අයින් නැවත බලන්න දියන්න එපා මේ වෙලාවේ පාඩම් කරගන්න හොඳයි නියම හොඳයි නොමින්දි හොඳයි මට කරන කරට ફોકસ වෙලා දුන්නා නියම लसन විභාග වලට මුණ දෙන්න. ඔයාලත් අනිවාර්යයෙන්ම හොඳට පාඩම් කරන්න ඕනවා. ලියන්න පළවෙනි වචනය අධිපර් විදුහල්පතිතුමා. ඒකෙන් පාඩ කරන්න වේගින් උපසතහන් නැදින්න මේකෙන් පාඩ කරන්න. හරි අවබෝධයි. හොඳයි හසිනි නියමයි. ඒ තරගය හදාගන්න පන්තිය තුල. හේතුව තමයි ඔයාලට තව අවුරුදු දෙකකින් ශිෂ්‍යත්ව විභාගයට මුණ දෙන්න වෙනවා. ඉතින් ශිෂ්‍යත්ව විභාගයට මුණ දෙද්දී අපේ දූල පුතාලා අනිවාර්යෙන්ම ඔයාලගේ තියෙන්න ඕන පුතේ ස්පීඩ් එක නැත්තම් වේගය කියන දේ තාමත්ම වැදගත්. තාමත්ම අවබෝධයෙන් හිතට වැඩ කරන්න ඕනේ. හොඳට මතක තියාගන්න. තාමත්ම වැදගත් පුතේ. හරි අවබෝධයෙන් හිතට වැඩ කරමු අපි. නියමයි. හොඳයි සෙතු මොකද නිඳ ගියාද සෙතු සෙතු විජේසිංහ මොකද පරක්කුනේ වන්දින සම්බන්ධ වෙන සෙතු ගමන ආ හෙමද හරි හරි තවන්නයි තවන්නයි හරි ලියන්ටක් ගාලා හොඳයි සයුමි හොඳයි සයුමි හොඳයි බිලුම් නියමයි. හිතයි වේගින් රූප සටහන් අඳින්න අස්සනට. ආ නියමයි නොමින්දි පාඩ කරන්නකෝ ඉක්මනට. බර්ට් ආ හොඳයි සතු හොඳයි සතු හරි දැන් නියමයි ඔන්න ස්පීඩ් එක තියනවා නම් හොඳයි කොහොනිට පික්මන් කරා හරි හොඳයි නොමින්දි හරි දැන් සියලු දෙනාම වචනය ලියලා ලස්සනට රූපය ඇඳලා පාඩ කරලා දෙන්නේ උදේ අපි දැන් හදන්නේ අපි දැන් ඊළඟට හදන්නේ ඔයාලට කුංචි වැඩක් දෙන්න. ඒ වැඩේ ඔයාලා දැන් කරලා තියෙන්නේ. හරිද? ඒ කරන්න තියෙන වැඩේ ඔයාලා දැන් කරලා තියෙන්නේ. දැන් සියලු දෙනාම අලුත් පිටුවක් ගන්න ඉක්මනට. අලුත් පිටුවක් පෙල්ලගෙන පළවෙනි රූලේ ලියන්න ඕන අධිපර් ඉරි කෑල්ලක් ගහලා විදුහල්පතිතුමා කියලා.
ඊළඟට රූලක් කැරියා දෙවනි රූලේ රූලක් කරලා ඊළඟ රූලේ ලියනවා පුතේ අධිපර් ඉරිකැලක් විදුහල්පතිතුමා ඒ විදියට රූලක් ඇර රූලක් අධිපර් විදුහල්පතිතුමා කියලා පිටුව පිරෙන්න ලියන්න බලන්න වේගෙන් වේගෙන් ලියන්න කියව කියව ලියන්න ඕන පැහැදිලිද කියව කියව ලියන්න ඕන හේතුව තමයි මේ වෙලාවෙම ඔය වචන පාඩම් කරගන්න මේ වෙලාවෙම පාඩම් කරගත්තට පස්සේ අපිට ඉදිරියේදී පේපර් ලියද්දී තාමත්ම පහසුවෙන් ඕක මතකෙට එනවා ඉතින් මේ වෙලාවෙම බර්ට පාඩම් කරගන්න හිමුනොත් අපිට වැඩ ගොඩක් කරගන්න පුළුවන් ක්ලාස් එක තුල ඉක්මන් කරමු හරි රූලක් කරුවා ලස්සනට ලියන්න ඕන රූලෙන් පිට යන්න බෑ ලස්සනට අකුරු ලියන්න ඕන නිකන් අර කූඹියගේ අඳු වගේ නැතුව ලස්සනට ලියන්න කූඹියගේ අඳු වගේ නැතුව ලස්සනට රූල පිරෙන්න තනි රූලේ ලියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි රූල් දෙකකට යන්න එපා වචනේ ලියද්දී අධිපර් විදුහල්පතිතුමා කියලා ලස්සනට ලියන්න රූලක් කර රූලක් රූලක් කර රූලක් පිටුවක් පිරෙන්න උපමන් කරමු අපි වේගෙන් ලියන්න වේගෙන් වේගෙ තියෙන්නත් ඕන ලස්සනට ලියන්නත් ඕන जनवरी जनवरी दवस ක්‍රියාමාර්ගයක් ගන්න ගමන් ඉන්නේ කොලිතුවක් උසයි. ඉතින් බලමු අපි ඉස්සරහට. බර්ට් වැඩ කරන්න. බර්ට්. අශේන් ලියනවා නේද? පෙන්නන්න බලන්න ලියලා රූප සටහන නැදපු එක පොඩ්ඩක් පාඩ කරපු එක පෙන්නන්න බලන්න අශේන් පොඩ්ඩක් අශේන් මොකක් ප්‍රශ්නේ ලිව්වද කතා කරන්න කතා කරන්න කතා කරන්න බය වෙන්න එපා බනින්නේ නැහැ බනින්නේ බය බනින්නේ නැහැ කතා කරන්න හරිනේ හරි පුතේ හරි බය වෙන්න එපා කතා කරන්න සර් සැර නැහැ කලත්මා කලත්මා උංගල් සුහම් එපඩි බය වෙනවා සමහර අය को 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 हमरे वाले करन हम बटलियन का रूल अपीरेन हम बटलियन का रूल अपीरेन है सायुमी उनका लूड रे दो गामा को कितना गामा कैस्बेव कैस्बेव पारिशाले इन पेर माइक को ऑफ करने पा पारिशाले इन पेर පාසලේ නම බප්පපිලි ධර්මසේන අටකල බාලිකා විද්‍යාලය හයි ලියා හොඳයි හොඳයි සයිමි රූලක් කර රූලක් පිටුව පිරෙන්න ලියන්න ඕන ලස්සනට අශිනී උඟ ලූරේදු ගම කොහෙද අශිනී ස්වැටකෙලියාව ස්වැටකෙලියාව පාසල කොහෙද
වැඩටික කරනවා නේද? ගිය සති උගන්නන බෝ පාඩම් නේද? ඔව් සර්. පාඩම් කරේ නැත්නම් ඉතින් බැනුම් අහන්න තමයි වෙන්නේ හසිනිට සර්ගේ. පාඩම් කරන්න ඕන හොඳට හොඳද? ඉස්කෝලේ දෙමළ පේපර් තිබ්බද? ඔව්. තිබ්බා. පේපරේ ලේසිද අමාරුද? අමාරුයි නේද? ලේසි. ආ ලේසිද? ආ ලේසි නම් හොඳයි. මොනවාද ආවේ පේපරේට? මොනවාද ආවේ? ඌරු ගමේ වලට ඉර ගහන්න දෙවල වටේ වලට. ආ හොඳයි. අපි තුන අවසරෙදි වැඩිම ලකුණු යන් දෙමළ පේපරේට. හොඳ හසිනි පාඩම් කරගන්න ඒක නිසා. හරි හසර්. හරි. හොඳයි දිලුම් නියමයි. දිලුම් අකුරු පොඩ්ඩක් පොඩි කරලා තනි රූලේ ලියන්න බලමුද අපි ඊළඟ එක. අකුරු පොඩ්ඩක් පොඩි කරමු දිලුම්. දිලුම් උඟ ලූරේදු ගම කොහෙද? ගම්පහ. ගම්පහ. පාසල? ඕංගද තාතනික විද්‍යාලය. ඉස්කෝලේ වාර විභාග තිබ්බද? දෙමළ පේපර් තිබ්බද ඉස්කෝලේ? නැහැ. තාම තිබ්බේ නැහැ. එහෙනම් ජනවාරි මාසේ අනිවාර්යෙන් පේපර් තියෙනවා. දෙමළ පේපරේට වැඩිම ලකුණු තියෙන්න ඕන. 100න් 100 ගන්න ඕන හොඳද? මයික් එක ඕෆ් කරගන්න එපා. ප්‍රශ්නයක් ඇහුවට පස්සේ ඒ ප්‍රශ්නේ දිගටම අහනකම් ඉන්න. හරි. ලියලි ඉවරයි හොඳට පාඩම් කරගන්න වචනිය දැම්ම ඉඳන්. ඔයික්මන්ඩ. හොඳයි නොමින්දි. හොඳයි. නොමින්දි. උංගල් පා ඕල් උංගල් ඌරේදු නොමින්දි. කෝ නොමින්දි. මිනිගන්දලා. කොහෙද ගම පුතේ වාගේ? හොඳයි සෙතුම්. හොඳයි සෙතුම්. को कता करने बाये नहीं पा बातरा आ हो गए लियन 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 हो गए से तुम लियली बराए नहीं थे आमा सर पेन्ना बालन कोट्टा का कुरु बालन ना पेदा रुवा की आ हो गए से तुम உங்கள் ஊர் எது? கண்டி. கண்டி. உங்கள் பாடசாலையின் பெயர்? கிங்ஸ்வுட் காலேஜ். கிங்ஸ்வுட் காலேஜ். கண்டி. நல்லாய். கிங்ஸ்வுட் காலேஜ். உங்கள் ஆறு விபாக திப்பது செதும். கது சார். கோலே நம்ம பேப்பர் திப்பது. නෑ සර්. නෑ ජනවාරි මාසේ එහෙනම් අනිවාර්යෙන් පේපර් තියෙනවා පාඩම් කරන්න ඕන. හොඳද? හා සර්. ලකුණු 100න් 100 ගන්න ඕන අනිවාර්යෙන්. හරි නේ? හා. ෂෝ එකට ගන්නව නේද? ආම සර්. හරි. නල්ලදු. හොඳයි වැඩ කරන්න. හොඳයි සයිමි. නියමයි. ඔය ස්පීඩ් එකේ වැඩ කරන එක නියමයි. ලස්සනට වැඩ කරමු ලස්සනට. හොඳට ලියනවා දරුවෝ ටික නියමයි. හොඳට ලියන්න. හොඳට පාඩම් කරගන්න. ලියලා නිකන් ඉන්න එපා. අපි සතියකට හම්බෙන්නේ දවසටම පෑය. සතියටම පෑය හම්බෙන්නේ. ඉතින් ඒ සතියට හම්බෙන පෑය ඇතුලේ අපි ලොකු වැඩක් කරන්න ඕන. දිලුම් පොඩ්ඩක් ලියද්දී රූලේ රූලේ ලියද්දි පුතේ පොඩ්ඩක් අකුරුතාව පුංචි කරන්න බලන්න දිලුම්. හොඳද? හොඳද? පොඩ්ඩක් රූලේ ලියද්දි පොඩ්ඩක් අකුරු පොඩ්ඩක් පුංචි කරලා ලියන්න බලන්න. එතකොට අපිට තනි රූලකම ලියා ගන්න පුළුවන් වචන ටික. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක පොඩ්ඩක් හදා ගන්න බලන්න ඊළඟ වචනේ ලියද්දී. හොඳද? දිලුම්. හරි. නියමයි. ගොඩක් අය හොඳට වැඩ කරනවා. අමාය ලියලි වරද?
அம்மா யாழி எழுதி வருது देवनी वचने आसिरियर गुरुतुमा लसन रूपये वाट पुलवांगो चित्र चित्रे महानी लियन आसिरियर गुरुतुमा